ආයිබෝවන් දුල පුතාලා කුරක්කන් රොටි කන්න කැමති ඇතිද? කුරක්කන් තලප කන්න කැමති. මොකද කුරක්කන් වලට හුඟක් දුල පුතාලා හරිම කැමති. මේ කුරක්කන් වවන්නට සෑහෙන වෙහසක් ගන්න සිදු වෙනවා. කුරක්කන් හේන් වගාවේ වවන භෝගයක්. කුරක්කන් ඇට වලින් පිටි අරගෙන තමයි ඔය කුරක්කන් රොටි, කුරක්කන් තලප වගේ කෑම හදන්නේ. ඒ කුරක්කන් ආහාරයට මේ තරම් රසවත්, මේ තරම් කැමති දූල පුතාලා දන්නවද? මේ කුරක්කන් වවන්න තියෙන මහන්සිය, අමාරුව, අපහසු. හේන කොටලා හේන කුරක්කන් වපුරලා ඉතින් හේන සතුන්ගෙන් රැක බලාගෙන ඔය දස දුක් විඳගෙන තමයි මෙන්න මේ වගාවෙන් අස්වැන්න ගන්න. එහෙම අස්වැන්න අරගෙන තමයි මේ ආහාරය භුක්ති විඳින්නේ. ඉතින් මේ මහන්සිය නැති වෙන්න ඒ කාලේ ජනයා හීනට වෙලා පැල් රකින්න වෙලාවට කවි කිව්වා. පැල් කවි. කුරක්කන් වගාව ආශ්‍රිත කුරක්කන් කවි නිර්මාණය වුණා. මේවා කවුද හැදුවේ කියලා දන්නේ නැති නිසා ජන කවි ලෙස හැඳින්වුවා. පස්සේ කාලෙක මේ ජන කවි ඇසුරෙන් නූතන යුගයේ කොළඹ යුගයේ කවීන් කවි රචනා කරා. ඒ කවි වලත් අර ජන කවි ආරේ දක්නට ලැබුණා. අන්න ඒ වගේ කවි වර්ගයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. දුකට කියන කවි සීපද. මේ දුකට කියන කවි සීපද දූල පුතාලගේ 11 ශ්‍රේණිය සිංහල භාෂාව හා සාහිත්‍ය විෂය නිර්දේශයේ පළවෙනි වාරයට නියමිත පාඩමක මාතෘකාවක්. ඒ කවි උපුටාගෙන තියෙන්නේ මහගමසේකර ශූරින්ගේ සක්වාලීනි කවි වලින්. මේ දුකට කියන කවි සීපද ඔබේ පෙළ පොතේ තියෙන කවි වලින් පළවෙනි කවියේ ඉඳලා 6 වෙනි කවිය දක්වා අද ඔබට රස විඳින්න පුළුවන් දුවේ පුතේ. ඒ සඳහා දැන් මේ පළවෙනි කවියේ ඉඳලා 6 වෙනි කවිය දක්වා අපි රස විඳින්නට නම් පසුබිම ගැන අධ්‍යයනය කරන්න ඕන මේ කවිවල. මේ කවි පෙළට වස්තු විෂය වී තිබෙන්නේ ගැමි සමාජයක හට ගැනුණු නෑන මස්සින ප්‍රේම සම්බන්ධය. නෑන කියන්නේ මාමගේ දුව. ඉතින් මේ මාමගේ දුවට පෙම් බැඳපු තරුණයෙක් ඒ නෑන නැති දුකින් කියන කවි ටිකක් තමයි මේ දුකට කියන කවි. ඒ කවි වලට පසුබිම වුණු පරිසරය ගැමි සමාජයක ගැමි පසුබිමක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඒවයි මේ හේන් වගාව, කුරක්කන් වගාව සම්බන්ධ සිද්ධිත් තියෙනවා. කවි පෙළේ උපයුක්ත වචන මාලාව නෑන මස්සිනා ප්‍රේමය පදනම් වන ගැමි සමාජය විචිත්‍රණය කිරීමට යෝග්‍ය වෙලා තියෙනවා. ඒ ඇසුරෙන් උපදින ශබ්දාලංකාර ගැමි විහාරයට අනුකූලයි. මේ කවි පෙළේ සාර්ථකත්වයට අන්න ඒවා හේතු වෙලා තියෙනවා. භාෂා ලක්ෂණ අතින් සලකනකොට කවි පෙළේ අන්තර්ගතයට ගැලපෙන බස්වහර උපයෝගී කරගෙන තියෙනවා. බස්වහර කවි පෙළේ අන්තර්ගතයට ගැලපෙනවා. මේ කවි පෙළ ලියවී ඇත්තේ
එලිසම සිව්පද ආකෘතිය. මාත්‍රා 17, 18, 19 ආදී ප්‍රමාණ වලින් යුත් පද්‍ය එහි ඇතුළත් වෙලා තියෙනවා. ජන කවියට වස්තු විෂය වී තියෙන්නේ. මෙරට සාමාන්‍ය මිනිසුන්ගේ ජීවන රටාව. අනාදිමත් කාලයක ඉඳලා සිංහලයාගේ ප්‍රධාන ජීවනෝපාය ගොවිතැන. ඒ ගොවිතැන කොටස් දෙකකට බෙදෙනවා. මඩ ගොවිතැන හා ගොඩ ගොවිතැන. එතකොට මෙන්න මේ ගොවිතැන් වර්ග දෙකටම ජනයා විවිධ කවි කිව්වා. ඒ කවිය ඇසුරෙන් හේන් වගාවේදී භාවිතා කරන කවි වලින් කුරක්කන් වගාවට ගැලපෙන කවි ජනයා අතර තියෙනවා. ඒ ජන කවි ආරයට අරගෙන තමයි මේ දුකඩ කියන කවි සිව්පදත් හදලා තියෙන්නේ. වී ගොවිතැනට සම්බන්ධ සකල විද කාර්යයන් වස්තු විෂය කරකත් ජන කවිත් අපේ සමාජයේ තියෙනවා. මේ ජන කවි වල කර්තෘ අඥාතයි. කවුද කියලා දන්නේ නැහැ. එන්නේ පොදු උරුමයකට හිමිකම් කියනවා. කාටත් අයිති මේවා. ඒ ජන කවි සමාජීය වෙනස් වීම අනුව යුගින් යුගයට වෙනස් වෙනවා. අවස්ථාවෙන් අවස්ථාවටත් වෙනස් වෙනවා. ප්‍රදේශයෙන් ප්‍රදේශයටත් වෙනස් වෙනවා. එහෙමනම් දුවේ පුතේ අපි මේ ජන කවි වෙනස් කරමින් ඒ රටාව ආකෘතියට ටිකක් ගැළපෙන විදිහට කොළඹ යුගයේ කවි රචනා කරනවා. ඊවා විවිධ පොතපතේදී අපිට හමු වෙනවා. මේ ඔබ පෙළපොතෙන් අධ්‍යයනය කරන මේ කවි පන්තිත් ඒ වගේ. ජන කවි වල ලක්ෂණ අපි හදාරුවොත් ඔබට පුළුවන් දුවේ මේ කවි වල තියෙන සුවිශේෂී ලක්ෂණ වලින් ඒවා රස විඳින්න. සොකී අත්දැකීම් අව්‍යාජ ලෙස ඉදිරිපත් කරනවා. තමන්ගේ අත්දැකීමක් ජනයා කියනවා. ඒකට ලැජ්ජ වෙන්නේ නැහැ යා. සංකීර්ණ අත්දැකීමක්වත් නිර්වුල් සරලව ඉදිරිපත් කරන්න ජන කවිය සමත් වෙලා තියෙනවා. සංවාද ස්වරූපය නෑනමස්සිනාතර සංවාද ස්වරූපයෙන් කවි කියන අවස්ථා තියෙනවා. හැබැයි බොහොම සංයමයෙන් කියන්නේ. කේන්තිය ප්‍රකෝපය නැතුව කෙනෙක්ගේ හිත දිනා ගන්න පුළුවන් විදිහේ සංයමයක් කවි වලින් ඇති කරන්න පුළුවන්. ඒ වගේම වීරණ නීති ගැන හිතන්නේ නැහැ. ජන කවි වල ලක්ෂණ ඔබ සටහන් පොතේ ලිව්වා නම් නැවත කියවා බලන්න. ස්වකීය අත්දැකීම් අව්‍යාජ ලෙස ඉදිරිපත් කරනවා. ඒකට ඔබ උදාහරණයකුත් මේ පාඩමින් පසුව සටහන් කරගන්න. ඔබ දන්න ජන කවියක් ලියලා ඒ අත්දැකීම් ඒ ආකාරයෙන්ම ඉටු කරමු. පාරු කවි වලත් ඒවා තියෙනවා. දැන් කරත්ත කවි වලත් ඒවා තියෙනවා. ඒ ලියන්න පුළුවන්. තමන්ගේ අත්දැකීම්. අපුතලේ කන්ද දැකලා බඩ දනවා. ඒක ලැජ්ජ බයක් නැතුව එයා කියනවා. අපහසුතාවය. අන්න ඒ වගේ. සංකීර්ණ අත්දැකීමක්වත් නිර්වුල් සරලව ඉදිරිපත් කරනවා. මොකද නිර්වුල් සරලව ඉදිරිපත් කරනවා. ඔන්න මලේ ওই නාමල නෙලාවරින්. ඒ වගේ සරලව කියන්න ඕන දෙයක් කෙටියෙන් කියනවා. සංවාද ස්වරූපයක් තියෙනවා. ගොයම් කවි වල විශේෂයෙන්ම පැල් කවි වල සංවාදය. එක හේනක එක පැලක ඉඳගෙන අනිත් පැලට කවියක් කියනවා. ඒ කවියේ අහපු පුද්ගලයා එකට පිළිතුර කියනවා. අනිත් හේනට ඇහෙන්නේ. සංවාද ස්වරූපය. සංයමයත් වීර රීති නොතකීමත් තුලපතලා අධ්‍යයනය කරන කවි වලින් වටහා ගන්න. වෙනබඩ වෙන ප්‍රශ්න අංක 1. දුකට කියන කවි සිව්පද. කවි පෙළෙහි උපදින ශබ්ද අලංකාරවල විශේෂ ලක්ෂණයක් ලියන්න. දුකට කියන කවි සිව්පද කවි පෙළෙහි උපදින ශබ්ද අලංකාරවල විශේෂ ලක්ෂණයක්. ඔව්. පිළිතුර ගැමි ව්‍යවහාරයට අනුකූලයි. මම කියව එක කුරක්කන් හේනක කවි පෙළක් කියලා. එහෙනම් ගැමි ව්‍යවහාරයට අනුකූල වීම තමයි පිළිතුර.
දැන් දුවේ පුතේ ඔබේ පෙළපොතේ සඳහන් මේ දුකට කියන කවි සිහිපද කවි අපි එකින් එක රස විඳිමු. මේ කවි බොහෝ තාලයට දුවලා පුතාලා ගයන්න පුරුදු වෙන්න. ඒ වගේම කවි ගායනා කිරීමේදී ඒක ශබ්ද රසය ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. දැන් මේ කවි බොහෝ තාලයට ලස්සනට ගායනා කරනවා. කොළඹ නාලන්දා විද්‍යාලයේ සමස්ත ලංකා පද්‍ය ගායනා තරඟයේ ජය ලැබූ පුතෙක්. අපි ඒ කවියට සවන් දෙමු. පිලේ පැදුර හේනට අරගෙන එනවා එලා පැදුර මැස්සේ එහි සැත පෙනවා රටා වියපු අත් දෙක මට සිහි වෙනවා හිතේ දුකට එතකොට කවි වෙනවා දැන් ඔබ රස විඳපු කවියේ පිලේ පැදුරක් ගැන සඳහන් වෙනවා. ඒ පැදුරේ රටා වියපු අත් දෙක මට සිහි වෙනවා කියලා. මස්සිනා කියනවා තමන්ගේ නෑනට මෙහෙම. රටා වියපු අත් දෙක මට සිහි වෙනවා. බලන්න. ඒ පැදුර වියනකොට නෑන hina වෙවි රටා වියපු අපූර්ව එයාගේ අත් දෙකේ ඇඟිලි හැසිරපු ආකාරය මේ මත්සිනාට මතක් වෙනවා. ඒක තමයි ඒ කවියෙන් කියුවේ. ඊළඟ කවිය. අපි ඊළඟ කවියත් රස විඳිමු දුවේ පුතේ. ඉර පායා ඉර අවරට ගියාදෝ හඳ පායා හඳ අවරට ගියාදෝ ඇඬු කඳුළු මූදට එක් වුණාදෝ ළමාලපටි නෑනා කොයි කියාදෝ. ඔබ ඒ කවියටත් සවන් දුන්නා. ඉර පායා ඉර අවරට ගියාදෝ කියලා කියනවා. හඳ පායා හඳ අවරට ගියාදෝ කියලා. ඉතින් ඇඬු කඳුළු මූදට එක් වුණාද කියලා අහනවා. ළමා ලපටි නෑනා කොයි ගියාද කියලා අහනවා. පරිසරයේ ගැන කවිය කියනවා. ඉර හැංගෙනවා අවරට යනවා කියන්නේ. බලන්න නෑනත් දැන් හැංගිලා. ඒ විදිහට තමයි කවිය මේ ශෝකය දකින්නේ. දුකට කියන කවි සිහිපදවල දුකද හඳුන්වන්න පරිසරයේ වස්තුන් යොදාගෙන තියෙනවා. හඳත් අවරට ගිහිල්ලා ඉරත් අවරට ගිහිල්ලා. අඬපු කඳුළු දැක්කො මූදට ගියා කියන්නේ සෑහෙන්න අඬලා තියෙනවා.
මූදට ගසාගෙන යන තරම් අඬලා තියෙනවා. මොකටද මේ? ළමා ලපටි නෑන කොහි ගියාද කිය කිය හිත හිත. දුවේ පුතේ. අපි තවත් කවියක් දැන් රස විඳිමු. මේ කවිය ඇහෙනකොට ඔබට හිතෙන්නේ මොන වගේ හැඟීම්ද කියලා බලන්න. එගොඩත් බැලිමි එගොඩත් නුඹ නැතේ යා මෙගොඩත් බැලිමි මෙගොඩත් නුඹ නැතේ යා දෙගොඩම බැලිමි දෙගොඩම නුඹ නැතේ යා සිව්පද කියන මම තනියම ඉගොඩත් බැලුවා ඉගොඩත් නුඹ නැහැලු. මෙගොඩත් බැලුවා මෙගොඩත් නුඹ නැතිලු. දෙගොඩම බැලුවා දෙගොඩම නුඹ නැතිලු. කවුද දැන් ඉන්නේ? සිව්පද කියන මම තනියම. ඉතින් ඒ තනිකම පාළුව පරිසරයෙන් සිද්ධි වලින් කවිය හෙලි කරනවා. එගොඩ මෙගොඩ දෙගොඩම නැහැ නෑන. හේනේ පැලේ තනි වෙලා ඉන්න සිව්පද කියන මේ මස්සිනා. දුකට කියන කවි සිව්පද කියවෙන්නේ අන්නේ වෙලාවට. නෑන සිහි වෙනවා. එගොඩත් නෑ නෑන. මෙගොඩත් නෑ නෑන. දෙගොඩම නෑ. මෙන්න ඔබට ලැබෙන ප්‍රශ්නාංක 2. දුකට කියන කවි සිහිපද කවි පෙළ සක්වාලෙහිනි කෘතියෙන් ඉදිරිපත් කළේ කවුද? දුකට කියන කවි සිහිපද කවි පෙළ සක්වාලෙහිනි කෘතියෙන් ඉදිරිපත් කළේ කවුද? මේ ප්‍රශ්නෙට ඔබ දෙන පිළිතුර මෙන්න මේ පිළිතුර බලන්න. මහගමසේකර ශූරයන් මහගමසේකර ශූරයන්. එහෙම ලිව්වා නම් ඔබ නිවැරදි දුවේ පුතේ. දැන් අපි තවත් කවියක් රස විඳිමු. ඔය උලලේන ගැන දුවල පුතාලා අහලා ඇති. උලලේන හරිම මූසල හඬකින් තමයි අඬන්නේ. ඒ උලලේන සංකේතවත් කරමින් මේ කවිය ඇහෙනකොට දූල පුතාලටත් දැනෙන හැඟීම ගැන හිතන්න. ඉගොඩ ගොඩේ උලලේනා අඬන්නේ මෙගොඩ ගොඩේ මම සීපද කියන්නේ දෙගොඩ හරිය ගෙවිලා පිණි වැටෙන්නේ දෙගොඩ ගොඩින් කොතැනද නුඹ සිටින්නේ? උලලේන අඬන්නේ හරිම දුකට.
කවිය ඇහෙනකොට දූල පුතාලාට තවත් දුක හිතුණා නේද? ඇයි? එගොඩ ගොඩේ තමයි උලලේන ඉන්නේ. මෙගොඩ ගොඩේ තමයි මම ඉන්නේ. නිකන් නෙමෙයි මම සීපද කියමින් ඉන්නේ. උලලේනා වේදනාවෙන් මූසලකමට අඬනවා. මම දුකට සීපද කියනවා කියලා මේ මස්සිනා කියනවා. දෙගොඩ හරියත් ගෙවිලා දැන්. පිණි වැටෙනවා. දෙගොඩ ගොඩින් කොතනද නුඹ සිටින්නේ කියලා නෑනගෙන් අහනවා. ඉගොඩද මෙගොඩද කියලා දැන් මස්සිනාට ප්‍රශ්නයක්. දෙගොඩ ගොඩින් කොතනද නුඹ සිටින්නේ කියලා අහන්නේ. මේ උලලේන. නෑන ඉන්නවා. ඒත් මෙගොඩ ගොඩේ ඉන්න මස්සිනාට නෑන පේන්නේ නෑ. එගොඩ ගොඩේ උලලේන අඬන්නේ මෙගොඩ ගොඩේ මම සීපද කියන්නේ කියලා. එයා දුකින් කියනවා. අර බලන්න අර පැල අස්සට වෙලා දුකින් එයා සීපද කියනවා. එයා දකින්නේ නෑ නෑන ඉන්න තැන. නෑන ඈත් වෙලා යාගෙන්. නෑන ඈත් වෙලා නෑන නැති තනිකමට පැලට වෙලා ඉන්නකොට එයාට ඇහෙන්නේ මෙන්න මේ උලලේනගේ වේදනාබර හඬ. ඒ හඬට එයාගේ දුක තවත් වැඩි වෙනවා ඇති. අපි තවත් කවියක් රස විඳිමු දුවේ පුතේ. මේ කවියත් තාලෙට රස විඳිනකොට දූල පුතාලට තවත් දුක වැඩි වෙයිද? ඔව්. ඒ වැඩි වෙන දුකත් එක්ක ඇතිවන හැඟීමත් මදක් හිතන්න. සීතල කරන උඳුවප් මහා දුරුත්තේ සීතල උහුලන්ඩ මට බැරු වාසත්තේ කෙලේ මදුරු මෙසි කරදර තොර නැත්තේ පැලගින්න විතරයි තනියට ඇත්තේ. සීත කරන උඳුවප් මහ දුරුත්තේ. ඔන්න දැන් දුරුතු මහේ හීතල දැනෙනවා මස්සිනාට. හීතල ඌලන්න බැරිලු යාට. ඇයි කැලේ මදුරු මැසි කරදර තියෙනවා දැන් හීනේ පැලේ ඉන්නකොට. මැස්සන් මදුරුවන් පළවහරන ගින්නක් ගහලා තියෙනවා. අන්නේ ගින්න විතරයිලු යාගේ තනියට ඉන්නේ. ගින්නෙන් මැසි මදුරුවන් එලෙව්වත් එයාගේ තනියට ඉන්න ගින්න විතර යාට පිහිට වෙලා තියෙන්නේ. හීතල උහුලන්න බෑ. නෑන නැති දුක දැන් යාට දැනෙනවා. ඒ හීතල වෙලාවේ නෑනත් එක්ක කවි කී කී හිටියා නම් කියලා යාට හිතෙන්නේ නැති. ඒත් එයාට පේනවා දැන් ගින්නක්. හිතේ ගින්නව උපමා කරලා තියෙනවා කවියක් පැලේ ගින්නට. මස්සිනාගේ හිතේ ගිනි ඇවිලෙනවා නෑන නැතුව. අන්නේ ගින්න පැලේ ගින්නට උපමා කරලා තියෙනවා. හීතල උපමා කරලා තියෙනවා යාගේ දුකට. අපූර්ව පද සංකල්පනාවක්. ඔය සත්තුන්ගෙන් ආරක්ෂා වෙන්න ගහකට නැගලත් ඉන්නවා. ගින්නකුත් ගහලා තියෙනවා යටින්. ගිනි ඇවිලෙනවා. ඒත් එයාගේ දුක තවත් වැඩි වෙනවා. දුවේ පුතේ අපි තවත් කවියක් රස විඳිමු. ඒ කවියත් රස විඳින ගමන් ඔබේ හිතට නැගෙන්නේ මොන වගේ හැඟීමක්ද කියලා මතකට හිතන්න. උඹේ කරට මල් මාලා ගොතන්නට මදුමල් පිපෙනවා හේනේ වැට දිගට උඹේ කටින් ගීසි පද අහන්නට
ඒ නෑනගේ කරට මල් මාලා ගොතන්නට හිතෙනවා මේ මස්සිනාට. ඒ මල් මාලා ගොතන්න හොඳ මල් වර්ගයක් තමයි මధు මල්. හේනේ වැට දිගට ඒව පිපෙනවා. අනේ මල් ටිකක් නෙලලා ඒවයින් මල් මාලයක් හදලා මේ නෑනගේ ගෙල පැලැන්දුවොත් කොතරම් ලස්සනට නෑන පෙනීද කියලා මේ මස්සිනාට හිතෙනවා. ඒ නෑන ඉස්සර කියපු සීපද වලට ඒ සීපද අහන්නට ඒ ගී සීපද රස විඳින්නට ඒ කාලේ ගිරව් ඇවිල්ලා වට වෙලා ගස්වල හිටපු හැටි මේ මස්සිනාට මතක් වෙනවා. ඒ ගිරව් තාමත් එනවලු පෙර පුරුද්දට අනේ නෑ තාම නෑනගේ ගී සීපද දැන් ඇහෙන්නේ නෑ. ඔය ගිරව් පෙර පුරුද්දට ඇවිල්ලා ඉන්නේ. නෑනා ඉස්සර කවි කියන වෙලාවේ ඒ කාලේ ගිරව් ඒ ගහ උඩ හිටපු හැටි මේ මස්සිනාට මතක් වෙනවා. පරිසරය දැන් අඳුරු වෙලා නෑ නමුත් ගිරව් තාමත් එනවා. කොතරම් අපූර්ව පද සංකල්පන. කොතරම් අපූර්ව පද සංකල්පනාවක්ද. මෙන්න ඔබට ලැබෙන ප්‍රශ්නාංක 3. දුකට කියන කවි සීපද කවි පෙළට වස්තු විශේෂ වී ඇත්තේ කුමක්ද? දුකට කියන කවි සීපද කවි පෙළට වස්තු විශේෂ ඇත්තේ කුමක්ද? මේ ප්‍රශ්නයට ඔබ දෙන පිළිතුර මෙන්න මේ පිළිතුරද කියා බලන්න. ගැමි සමාජයක ඇති වූ නෑනමස්සිනා ප්‍රේම සම්බන්ධයකි. ගැමි සමාජයක ඇති වූ නෑනමස්සිනා ප්‍රේම සම්බන්ධයකි. අපි අද 11 ශ්‍රේණිය සිංහල භාෂාව හා සාහිත්‍ය විෂය නිර්දේශයේ දුකට කියන කවි සීපද පැදිපෙළේ 1 සිට 6 වෙනි කවිය දක්වා රස විඳීමක් හා ඒ කවි පිළිබඳ අදහස් විමසීමක් කළා. ඒ දැනුම ඔබට ඉතාමත් වටිනවා. ඔබ මේ කවි අධ්‍යයනය කරනකොට ඔබත් තාලෙට කවි ගයන්න, ඔබත් කවිවල අර්ථය වටහාගෙන තවත් කවි නිර්මාණය කරන්නත් උත්සාහ කරන්න. ආයුබෝවන්.